සාදරයෙන් පිළිගන්නවා සියලු දෙනාම SLPOWER YouTube channel එකට. ඉතින් ඔන්න ඔයාලත් එක්ක තුලා ඉන්නේ SLPOWER YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මම හිතනවා ඔයාලා අද වීඩියෝ එකට ගොඩක් කැමතියි කියලා. මොකද අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ කාටුන් නිර්මාණය කරන හැටි ගැන. ඉතින් අපි හැමෝම කාටුන් බලන්න කැමති වගේම කාටුන් නිර්මාණය කරන්නත් කැමතියි. ඉතින් ඒකින්ද මම හිතුවා අද වීඩියෝ එකේදී ඔයාලට ඒ ගැන කියලා දෙන්න. ඉතින් අද වීඩියෝ එකේදී මම ඔයාලට විශේෂයෙන්ම කියලා දෙන්න යන්නේ ඔයාගේ Android phone එක භාවිත කරලා ඕනම වයස් මට්ටමක කෙනෙක්ට ඉතාමත් ඉක්මනින් ඒ වගේම ඉතාමත් පහසුවෙන් කාටුන් නිර්මාණය කරන්න පුළුවන් සුපිරි ඇප් එකක් ගැන. ඉතින් ඒකින්ද අපි වැඩි වෙලා කතා කරන්නේ නැතුව වීඩියෝ එකට ගිහලා බලමු මොකක්ද මේ ඇප් එක කියලා සහ කොහොමද මේ ඇප් එක භාවිත කරලා කාටුන් එකක් නිර්මාණය කරන්නේ කියලා. හරි ඉතින් අද වීකදී අපි භාවිත කරන්නේ මෙන්න මේ ඇප් එක. ඉතින් මේ ඇප් එකේ නම තමයි Toontastic 3D කියන්නේ. ඔයාලට පුළුවන් Google Play Store එකට ගිහලා Toontastic 3D එහෙම නැත්නම් Toontastic කියලා සර්ච් කරලා මේ ඇප් එක ලේසියෙන්ම ඔයාගේ Android phone එකට download කරලා install කරගන්න. ඉතින් මේ ඇප් එක නිර්මාණය කරලා තියෙන Google සමාගමෙන්. ඉතින් මේක ගොඩක්ම හොඳ ඇප් එකක්. ඔයාලට පුළුවන් මේ ඇප් එක භාවිත කරලා සුපිරි 3D කාටුන් එකක් නිර්මාණය කරගන්න. ඉතින් ගොඩක්ම පහසුවෙන් අපි මේක භාවිත කරන්න. ඉතින් ඒකින්ද අපි දැන් මේක ඕපන් කරලා බලමු මේ ඇප් එක කොහොමද අපි භාවිත කරලා කාටුන් එකක් නිර්මාණය කරන්න කියලා. මම දැන් Toontastic 3D ඇප් එක ඕපන් කරගෙන තියෙන්නේ. ඉතින් ලස්සන ඇනිමේෂන් එකක් මේක ඕපන් වුණාට පස්සේ මේ විදිහට තමයි මේකේ මෙනු එකේ මම නැත්තම් මේ මුලින්ම ඉන්ටර්ෆේස් එක බලන්න පුළුවන් වෙන්නේ. ඊළඟට ඔයාලට මේකේ වම් පැත්තේ පහළ settings icon එක බලන්න පුළුවන්. ඒක උඩ ක්ලික් කරාට පස්සේ ඔයාලට මේකේ settings වලට යන්න පුළුවන්. ඉතින් settings වල නම් ලොකු විශේෂ දෙයක් බලගන්න නැහැ. මේකේ ප්‍රධානම දේ තමයි ඔයාලට character control කියලා තියෙනවා. මේකේ simple කියන එක තමයි දැනට enable වෙලා තියෙන්නේ. full motion කියලා එක්කත් බලා ගන්න පුළුවන්. ඉතින් මේ full motion දැම්මට පස්සේ අපි මේකේ character එකක් control කරද්දී මේ character එකේ arms legs මේ කියන්නේ අත්පය වෙන වෙනම අපිට control කරන්න පුළුවන්. ඉතින් මේ simple එක දැම්මට පස්සේ අපිට සම්පූර්ණ character එක පිටින්ම තමයි චලනය කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම දැන් මේක simple කියලා දාගන්නම්. ඉතින් මේකට මේ ඇප් එක ඔයා මුල් වතාවට නම් භාවිත කරන්න ඔයාලට බලන්න සිම්පල් කියන එක දාන්න. හරි ඉතින් මෙතන ඔයාලට දන ලකුණක් වගේ බලා ගන්න පුළුවන්. මේක උඩ ක්ලික් කරලා තමයි අපිට කාටුන් එකක් නිර්මාණය කරන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ ඔයාලට මෙතන කාටුන් වර්ග තුනක් බලා ගන්න පුළුවන්. ෂෝට් ස්ටෝරි, ක්ලාසික් ස්ටෝරි, සයන්ස් රිපෝට් කියලා. ඉතින් මේ ටිකේ වෙන විශේෂත්වයක් නැහැ. අපිට කැමති එකක් තෝරගන්න පුළුවන්. ඉතින් මම දැන් ෂෝට් ස්ටෝරි කියන තෝරගන්න. ඉතින් මේ තුනේ වෙනස් තමයි මේ වගේ කතාවේ කොටස් ගන්න වෙනස්. මේකේ තුනක් තියෙනවා. අනිත් ඒ වගේ ප්‍රමාණය වැඩි. ඉතින් මේකටත් අපිට මේ ප්‍රමාණය වැඩි කරගන්න පුළුවන්. මේ විතර ඇඩ් කරන්න පුළුවන්. ඒ වගේම තියෙන ඒවා අයින් කරන්නත් පුළුවන්. ඉතින් මම දැනට මේ විදිහට තිබුණු ප්‍රමාණය ඇඩ් කරගන්නම්. ඊට පස්සේ මේකේ තියෙන beginning middle end කියලා. beginning කියන්නේ ආරම්භය, middle කතාවේ මැද කොටස, end කියන්නේ කතාවේ අවසානය. ඉතින් කතාවක මේ කොටස් තුනම තියෙන්න ඕනේ. ඒතර තමයි ඒක හොඳ කාටුන් එකක් විතර ගලාගෙන යන්නේ. ඉතින් කාටුන් එකේ beginning එක තමයි මුලින්ම හදන්න ඕනේ. beginning එකේදී අපි චරිත හඳුන්වා දීම කතාවේ මුල් කොටස තමයි කරන්න ඕනේ. ඉතින් මේ කාටුන් එකෙත් ඒ විදිහට අපිට නිර්මාණය කරන්න පුළුවන්. ඉතින් ලස්සන ඇනිමේෂන් එකක් එක්ක අපිට නම් මේ කාටුන් එකට බෑග්ග්‍රවුන්ඩ් එකක් තෝරගන්න. ඉතින් මේ වගේ ගොඩක් බෑග්ග්‍රවුන්ඩ් මේ ඇප් එකත් එක්ක අපිට හම්බෙලා තිනවා. මම දැනට මේ වගේ බෑග්ග්‍රවුන්ඩ් එකක් සිලෙක්ට් කරගන්න. ඉතින් ඊට කලින් ඔයාලට කියන්නේ අපිට කැමති බෑග්ග්‍රවුන්ඩ් එකකොත් මෙතනින් අපිට ඇඳ ගන්න පුළුවන්. ඉතින් ඒකට අවශ්‍ය ටූල්ස් ඔක්කොම මෙතන තියෙනවා. ඉතින් මේ විදිහට අලුත් බෑග්ග්‍රවුන්ඩ් එකක් ඇඳ ගන්නත් අපිට පුළුවන්. හරි ඉතින් මම දැනට මේකේ තියෙන බෑග්ග්‍රවුන්ඩ් එකක් සිලෙක්ට් කරගන්නම්. ඊට පස්සේ අපිට තියෙනවා මේකට කැරක්ටර් සෙට් කරන්න. ඉතින් මේ වගේ කැරක්ටර්ස් ගොඩක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් අපිට පුළුවන් කලින් විදිහටම අපිට කැමති කැරක්ටර් එකක් ඇඳ ගන්න වගේ මේ තියෙන කැරක්ටර් එකක් එඩිට් කරන්න. මේ කැරක්ටර්ස් වල කලර්ස් චේන්ජ් කරන්න පුළුවන්. ඒ වගේම මේ කැරක්ටර්ස් වල ෆේස් එක නෝඩ අපිට කැමති ෆේස් එකක් ඇඩ් කරන්න පුළුවන්. ඉතින් කැරක්ටර්ස් කීපයක් ඔයාලට ඇඩ් කරන්න පුළුවන්. ඇඩ් කරලා ඉවරලා ඔයාලට පුළුවන් මෙතන තියෙන ඊතලේ වගේ එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ අපිට මේ විදිහට කාටුන් එක පටන් ගන්න කලින් මේ කැරක්ටර්ස් ටික කැමති තැන් වලින් තියන්න පුළුවන්. ඒ වගේම මේ බෑග්ග්‍රවුන්ඩ් එක අපිට මේ විදිහට එහා මෙහා කරලා මේ බෑග්ග්‍රවුන්ඩ් එකේ ගොඩක් තැන් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේක zoom in zoom out කරන්න පුළුවන්. ඒ වගේම මේ බෑග්ග්‍රවුන්ඩ් එකේ විවිධ තැන් වල ඔයාලට පේන සමහර තැන් වල මේ ඇනිමේෂන්ස් තියෙනවා. ඉතින් මේ ඇනිමේෂන් උත් අපිට කාටුන් එක නිර්මාණය කරන්න කලින් මේ ඇනිමේෂන් මොනවද කියලා බලාගත්තොත් අපිට කාටුන් එක නිර්මාණය කරද්දී ඒවත් අපේ කාටුන් එකට ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් විවිධ ඇනිමේෂන් තියෙනවා අපිට පුළුවන් ඒවා මොනවද කියලා ක්ලික් කරලා බලා ගන්න. ඒ වගේම මේ කැරක්ටර් වල විවිධ ඇනිමේෂන් තියෙනවා ඔයාලට පේනවා.
ඒ කැරක්ටර් උඩ ක්ලික් කරාට පස්සේ අපිට ඒ ඇනිමේෂන් එක මොකක්ද කියලා බලා ගන්න පුළුවන්. ඉතින් අපි දැන් සිම්පල් මොඩ් එක දාලා දෙන ඉඳලා අපි කැරක්ටර් එකක් කන්ට්‍රෝල් කරද්දී සම්පූර්ණ කැරක්ටර් එක පිටින්ම තමයි එහා මෙහා යන්නේ. හරි ඉතින් අපි කැරක්ටර් ටික ගත්තා කැමති විදිහට ස්ථානගත කරලා අපිට පුළුවන් මේ ස්ටාර්ට් බටන් එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ කාටුන් එක ස්ටාර්ට් කරන්න කවුන්ට් ඩවුන් එකක් එනවා. ඊට පස්සේ අපිට කාටුන් එකට වොයිස් රෙකෝඩින් කරන්න පුළුවන්. ඉතින් අපිට දැන් කාටුන් එක කරගෙන යන්න පුළුවන් අපිට කැමති විදිහට මේකට වොයිස් උත් ඇඩ් කරලා අපිට මේ කැරක්ටර් එක ගැන කියන්න පුළුවන්. ඉතින් මේ විදිහට අපිට කාටුන් එකේ බිගිනින් එක නිර්මාණය කරන්න පුළුවන්. ඊට පස්සේ අපි බිගිනින් එක නිර්මාණය කරලා ඉවරලා අපිට පුළුවන් මේ ස්ටොප් බටන් එක උඩ ක්ලික් කරන්න. ඉතින් මේක එකපාර ප්‍රෙස් කරාට පස්සේ අපේ බිගිනින් කොටස නිර්මාණය වෙලා ඉවරයි. ඊට පස්සේ අපිට ඒකේ ප්‍රිවිව් එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට මේකට බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකකුත් මේකෙන්ම ඇඩ් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒක ඇඩ් කරලා ඉවරලා ඔයාලට පුළුවන් මෙතන ටික් එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ අපිට බිගිනින් එක ඉවරනට පස්සේ මිඩල් එන්ඩ් නිර්මාණය කරන්න තියෙනවා. ඉතින් ඒවත් නිර්මාණය කරලා ඔයාලට පුළුවන් මෙතන ෆිනිෂ් කියන එක දෙන්න. ෆිනිෂ් කියන එක දුන්නාට පස්සේ කාටුන් එකට ටයිටල් එකක් දෙන්න තියෙනවා. ඉතින් මම මෙතන ටෙක්ස්ට් එකක් දෙන්න. ඒ වගේම මේකට ඩිරෙක්ටර් කෙනෙක්, ඒ කියන්නේ මේක හදපු කෙනාගේ නම දෙන්න පුළුවන්. ඉතින් මම දැන් රශ්මිත් කියලා දෙන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක මේ ටික් එක දීලා මේ කාටුන් එක නිර්මාණය කරගන්න. ඉතින් දැන් කාටුන් එක නිර්මාණය වෙලා දින්න ඔයාලට බලා ගන්න පුළුවන්. මේක ආයේ අපිට එඩිට් කරන්න දෙයක් නැහැ. ඔටෝ මෙයාලා ඔක්කොම එඩිට් කරලා බෑග්ග්‍රවුන්ඩ් මියුසික් ඇඩ් කරලා ඔක්කොම හදලා තමයි මේ ඇප් එකෙන් අපිට දෙන්නේ. ඉතින් මේක මේ ඇප් එකේ ලොකු ප්‍රයෝජනයක්. අපිට මේක ගොඩක්ම යූසර් ෆ්‍රෙන්ඩ්ලි විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒ තරන්නේ මේක කාටුන් එක ප්ලේ කරලා ඉවරනට පස්සේ මේකේ අන්තිමටම ක්‍රෙඩිට් එකක් මෙයාලම නිර්මාණය කරලා දෙනවා. දෙන් කියලා මේ කාටුන් එකේ නම, ඩිරෙක්ටර්ගේ නම, මේකට අපි යොදාගෙන තියෙන චරිත, ඒ ඔක්කොම මේ ක්‍රෙඩිට් එකෙත් බලා ගන්න පුළුවන්. ඉතින් ක්‍රෙඩිට් එකේ ඔක්කොම ගියාට පස්සේ අපිට පුළුවන් මේක දැන්ට ක්ලෝස් කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට මේක එක්ස්පෝර්ට් කරගන්න පුළුවන්. ඔයාගේ ෆෝන් ගැලරි එකට මෙතන ඔයාලට බලන්න පුළුවන්. එක්ස්පෝර්ට් කියලා ගත්තා නම් ඒ වගේම ඩිලීට් කරන්න පුළුවන්, එඩිට් කරන්න පුළුවන්. ඉතින් ඔයා නිර්මාණය කරගත්ත කාටුන් ඔක්කොම මේ මෙනු එකෙන් දකුණු පැත්තට යද්දි ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහ තමයි ටෝන්ටාස්ටික් 3D ඇප් එක භාවිත කරලා සරලවම ඉතාමත් ලේසියෙන් පහසුවෙන් ගොඩක් ඉක්මනින් කාටුන් එකක් නිර්මාණය කරගන්න. ඉතින් මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එකෙන් මේ කාටුන් එකක් ඔයාගේ Android phone එකෙන් නිර්මාණය කරගන්න හැටි ගැන ලොකු දැනුමක් ලබා ගන්න ඇති කියලා. ඉතින් කොහොමවත් ඔයාලා මේ වීඩියෝ එකෙන් මොකක් හරි අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට ලයික් කරන්න, වීඩියෝ එක ගැන තියෙන ගැටලු ඔයාලගේ අදහස් අනිවාර්යයෙන් වීඩියෝ එක පාලින් කමෙන්ට් කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක ආලොන්ඩත් බලන්න අනිවාර්යයෙන් මේ වීඩියෝ එක සෝෂල් මීඩියා වල ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ඒ වගේම අපේ සෝෂල් මීඩියා වලින් අපිව ලයික් කරන්න, ෆලෝ කරන්න. අපේ YouTube channel එකත් එක්ක තාමත් එකතු වෙලා නැත්නම් වීඩියෝ එක බලන රතුපට subscribe button එක ඒක උඩ click කරලා අපේ YouTube channel එකත් එක්ක එකතු වෙන්නත් අමතක කරන්න එපා. ඉතින් එන අපි මේ වගේ තවත් වටිනා වැදගත් වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.